ආයුබෝවන්. ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රස කෑම YouTube channel එකට. අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ මම කොහොමද මගේ ගෙදර බෙදපු තුනුපහ හදාගන්නේ කියලා. මේක හරිම රසයි. මේක මගේම හදාගත්තු මගේ කොත්තමල්ලි මෙතන මම කොත්තමල්ලි අරන් තිනවා. කොත්තමල්ලි කෝප්ප භාගයක්. ඒ වගේම සූදුරු කෝප්ප කාලක්. මාදුරු කෝප්ප කෝප මේ සැඳි දෙකක් මෙතන තියෙන්නේ. මාදුරු මේ සැඳි දෙකයි. ඒ වගේම ගම්මිරිස් මේ සැඳයි. අබ මේ සැඳයි. හාල් ඔයගොල්ලෝ කැකුළු හාල් හොඳයි මේ රෙසිපි එකට. කැකුළු හාල් මේ සැඳක්. කුරුඳු කැබැල්ලක්. ඒ වගේම මිරිස් කෑලි 4-5ක් වේලුණු මිරිස්. ඒ වගේම මෙතන මම පාවිච්චි කරලා දෙනවා උළු හාල්. උළු හාල් තියෙනවා. ඒ වගේම උළු හාල් මේ සැඳක් තියෙනවා. කරාමු නැටි මේ සැඳි භාගයයි. ඒ වගේම එනසාල් මේ සැඳයි. ඒවා තමයි අපිට අවශ්‍ය ද්‍රව්‍ය මේ බෙදපු තුන පහ එක සකස් කරගන්න. ඒ වගේම ඒකට මොයාලට මහදුරු ටිකක් දාන්න. උදුරි මහදුරුයි රත් වීගෙන ඇති අපි මේ හාල් මේ සැඳ දානවා. කැකුළු හාල් නම් වඩාත්ම හොඳයි මේ රෙසිපි එකට. සම්බොක් හාල් ගන්න එපා. මේකෙන් දුම එනවා. ඒ කියන්නේ දැන් මේක ඇටි. ගොඩක්ම හාල් දාපුවාම මේ හාල් වලින් කෑම වලට උපු ගතියක් එනවා හාල් වල. ඒ වගේම සුවඳ බෙදපු හාල්. මට හිතෙනවා ඇති වගේ කියලා මම දැන් ඒ ටිකම මට මේවකේ හලා ගන්නවා. මේවකට කිරණ මේක පොඩ්ඩක් මේකේ රස්නේ යන්න පොඩ්ඩක් අතින් මේවා කරන්න බලන්න පුළුවන් අත පොච්ච ගන්නේ නැතුව. ඊට පස්සේ අපි මේකට දානවා අපේ අබ. ඒ වගේම කුරුඳු පොතු. අබ කරාමු නැටි ඒ වගේම උළු හාල්. ඊට පස්සේ අපේ එනසාල්. ඊට පස්සේ අපේ කුරුඳු කැබැල්ල. මේ ටික දාලා වැඩි රත් වෙන්නම අවශ්‍ය නැහැ. පොඩ්ඩක් අමුත් පුරවනවා දෙන්න මේක අපි බලන්න. මගේ අබ පුපුරගෙන යනවා. මම ඒක ඉවත් කරනවා ලිපෙන්. ලිපෙන් ඉවත් කරලා මේක මගේ වාචනයකට දාගන්න. හරි. ඊට පස්සේ අපිට ඉතුරු වෙලා තියෙන්නේ මේ මිරිස් කෑලි ටික. මිරිස් කෑලි ටිකයි අපේ ගම් මිරිස් ටිකයි. ටිකක් අපි මේක පාවිච්චි කරනවා. ඊට පස්සේ එකත් අපි වැඩි මේවා කරන්නේ අපි මම ingredient list එකේ කියපු නැති එකක් මම මෙතන එකතු කරනවා. මේ තියෙන star anise මේකට බුරියානි මල් කියලාත් කියනවා. මේ දෙකක් මම එකතු කරන්න තීරණය කරා. මේක අලුත් මුදු සුවඳක් එනවා. හරිම සුවඳයි මේක. මේක ගොඩක් බුරියානි හදද්දී ඉන්දියන් කෑම හදද්දී මේවා පාවිච්චි කරනවා. මේක ඇත්තටම තුර පහ දානවා මේවා පාවිච්චි කරනවා. දැන් මම මේ වෙලාවේ ලිප ඔෆ් කරලා තියෙනවා. මේ ලිප ඔෆ් කරලා ඒකේ රස්යෙන් තමයි මේ ගම් මිරිස් ටිකයි මගේ කෑලි මිරිස් මේ කරල් ටිකයි රත් වෙලා. බුරියානි ටිකයි. දැන් මගේ මේක මේ ලිපේ රස්යෙන් රත් වෙලා තියෙනවා. මම මේකේ මේ කරල් නැට්ට අයින් කරන්න බැරි වුණා මට. ඔයගලන්ට පේනවද නැහැ. මම මේ නැට්ට පොඩ්ඩක් මේකේ අයින් කරනවා. මිරිස් කලේ නැට්ට. පරිස්සම කරන්න ඔයාලගේ මේ පෑන් එක රත් වෙලා තියෙන හින්දා.
දැන් ඒකත් හරි. දැන් අපි මේක නිමෙන් නැරලා ඉතින් හදපියෝ එතන ග්‍රයින්ඩර් කප් එකේ ග්‍රයින්ඩ් කරලා ගමු. දැන් මගේ කොත්තමල්ලි එහෙම දැන් නිමිලා තියෙන්නේ. මම ඒක මගේ ග්‍රයින්ඩර් කප් එකේ දාලා මේක මියෝ කරනවා. කොත්තමල්ලි ටිකයි සුදුරු මහදුරු හාල් ටිකයි ඒ වගේම තුරු ග්‍රයින්ඩ් කරලා ස්පයිස් ටික එකට දාගන්නවා. ඒ වගේම මිරිස් ගම්මිරිස් සහ බුරියානි මම ඔයාලට පෙන්නන්නම් ග්‍රයින්ඩ් කරන එක. මේක විනාඩියක් මේක ග්‍රයින්ඩ් කරලා ගන්න. දැන් මම මෙතන පාවිච්චි කරලා තියෙනවා පොඩි කාඩ්බෝඩ් කෑල්ල. ඒ වගේම හලන්න පොඩි හලන එකක්. මේකේ දැති මේ හිල් සාමාන්‍යයෙන් ලොකු හිල් තියෙන්නේ. පොඩ්ඩක් හිනියව ගන්න අවශ්‍ය නැහැ. මම ඉස්සෙල්ලා වීඩියෝ එකේ මුලින් කිව්වා වගේ. දැන් අපි කරන්නේ මේක හලලා ගමු. මේ මොනවද තියෙන්නේ කියලා අපිට ඉතුරු වෙලා ඕන තව පාරක් අපි ග්‍රයින්ඩ් කරලා බලන්න පුළුවන්. දැන් මම කරන්නේ මේක හිමීට මගේ අතින් හලනවා මෙහෙම. තාම අපිට පේනවා මේ කුරුඳු කෑල්ල ටික තාම කුඩු වෙලා නැහැ. කුරුඳු කෑල්ල පොඩ්ඩක් කුඩු වෙලා තියෙන්නේ. තව පොඩි කෑල්ලක් ඉතුරු වෙලා තියෙනවා. අපිට ඒක තව පාරක් කුඩු කරලා ගන්න වෙයි. දැන් ඔයාලට පේන ඇති මගේ මේ 3-5ක් මේ පවුඩර් එක එනවා අර මේ වැකෙන් පෙරණ එකෙන්. මම කිව්වා වගේ ලොකු ඊනික ගන්නතු පොඩි එකක් කරන්න යන්න. මේක හැලුවේ නැතත් ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලා තියෙන අර කුරුඳු පොත් අයින් කරලා පාවිච්චි කරන්න. පලන එක අනිවාර්ය දෙයක් නෙවෙයි. ඔයගොල්ලෝ සමහර අය මේ පොඩ්ඩක් කඩට නිකන් හැපෙන්න වගේ චූටි කෑල්ලක් හැපෙන්න අකමැති නම් හල්ලා ගන්න. නැත්තම් මම නම් සාමාන්‍යයෙන් කියන්නේ මම හලන්නේ නැතුව පාවිච්චි කරන හැම කිසි ප්‍රශ්නයක් වෙලා නැහැ. මම මෙතන මගේ 3 කප් එක මේ අරගෙන තියෙනවා. මේ තමයි මම හදාගත්ත 3-5 එක. ඉම සුවඳයි. මස් මාළු එතකොට ඇපල් වගේ කරි එකක් හදනවා. මේක පාවිච්චි කරලා බලන්න. මේක හරිම හොඳයි. මම සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා මස් මාළු වලට අමතරව අඹ ඇම්බරැල්ල වගේ ඇඹුල් ಜಾති හදනවා. ඒ වගේම පොලොස් කරි එකකටත් මේක හරිම හොඳයි. අර ඔක්කොම ingredients දැන් Anise වගේ දේවල් අපි ගොඩක් පාවිච්චි කරන්නේ නැහැ නේ. අපේ මේ ශ්‍රී ලංකන් මේ යුම්පිහුන් ශේෂ්ත්‍රේ ඒ උනාට මේක පාවිච්චි කරලා බලන්න ලොකු වෙනසක් තේරෙයි ඔයගලන්ට. මේකේ රස හැමදාම එකම විදිහේ කරි පවුඩර් නේ අපි පාවිච්චි කරන්නේ. ඒ උනාට මේක පොඩි වෙනසක් තියෙනවා. ඒක නිසා මේක හදලා බලන්න. මේක හරි රසයි. ඒ වගේම ඊළඟ සතියේත් මම ඔයගලන්ට තව අලුත් රෙසිපි එකක් අරගෙන එනවා. මේක මේ හදලා බලලා ඔයගලන් කෑම වලට පාවිච්චි කරලා මේකේ රස කියන්න මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ අපේ රස කෑම channel එකට subscribe කරන්න. ඔයගොල්ලෝ ඔක්කොටම බොහොම ස්තුතියි. ආයුබෝවන්.